අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු as it is පාවිච්චි කරලා spoken English වල හදා ගන්න පුළුවන් sentence pattern එක. හරි මේකට ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම verb එකක් ගන්න ඕනේ. ඒ verb එකට එකතු කරනවා object එක. ඊට පස්සේ අපි එකතු කරනවා as it is. ඔන්න උදාහරණයක්. Keep it as it is. මොකද්ද මේකේ තේරුම එහෙනම්? මෙතන as it is කියන එකේ තේරුම ඒ විදිහටම the way it is ඒ විදිහටම හරි ඒ කියන්නේ දැන් keep it as it is කියන්නේ ඒක තියන්න ඒ විදිහටම ඒක තියන්න වෙනස් කරන්න එපා කියනවා වගේ තේරුමක් හරි ඔන්න තව උදාහරණයක් බලන්න දැන් verb එකට මම keep පාවිච්චි කරලා object එකට ගන්නවා වෙන දෙයක් it කියලානේ කලින් පාවිච්චි කරේ අපි දැන් ගමු my phone right මගේ phone එක my phone keep my phone as it is මගේ phone එක ඒ විදිහටම තියන්න. ඉතින් මේකේ තේරුම නිකන් මගේ phone එක ගන්න එපා පාවිච්චි කරන්න එපා අල්ලන්නවත් එපා කියන තේරුමක් එන්නේ. ඒක තමයි හංගවන්න උත්සාහ කරන්නේ අපි මේ as it is කියලා කියන්නේ. for example අපිට ඕනම් මෙහෙම කියන්න පුළුවන්. don't touch my phone keep it as it is මගේ phone එක අල්ලන්න එපා. ඒක ඒ විදිහටම තියන්න. හරි? So keep it as it is. right. ඉතින් ඔය විදිහට keep දාලා object එකට ඔයාලට කැමති දෙයක්, ගැළපෙන දෙයක් පාවිච්චි කරලා as it is කියලා කියන්න පුළුවන්. ඔන්න තව උදාහරණයක් බලන්න. Keep my book as it is. Keep my book as it is. මගේ පොතේ ඒ විදිහටම තියන්න. දැන් අපේ verb එකට අපි පාවිච්චි කරේ keep කියලානේ. දැන් අපි verb එක වෙනස් කරලා බලමු. Leave everything as it is. හැමදේම ඒ විදිහට තියලා තියන්න. මෙතන leave කියන්නේ යන්න කියන එක නෙමේ තපන්න තියන්න කියන තේරුම. හරි? Leave everything as it is. right. තව verb එකක් ගමු. write. ලියනවා. write. ලියන්න. write this paragraph as it is. මේ paragraph එක ඒ විදිහටම ලියන්න. අපි හිතමු අච්චු පොතක තියෙන paragraph එක ඒ විදිහටම ලියන පොතේ ලියන්න කියලා. right? write this paragraph as it is. Draw this picture as it is. මේ පින්තූරය ඒ විදිහටම අඳින්න. right ඉතින් ওই විදිහට ඔයාලට sentence patterns හදන්න පුළුවන්. examples පහලින් comment කරන්න වැරදි නම් අනිවාර්යෙන් මම හරි ගස්සන්න. okay students, I'll see you in another video. Don't forget to subscribe.